ආර්ථිකයක් මොකටද? මසුරු සිටානෝ වගේ සියල්ල එකතු කරමින් ධනෙ එක්රැස් කරගැනීම නෙවෙයි ආර්ථිකයක් කියන්නේ. ආර්ථිකයක් කියන ආර්ථිකය ලබා ගන්නා යම් හෝ ප්‍රතිලාභයක් තිබෙනවා නම් ඒ ප්‍රතිලාභය පෙරලා ජනතාවට ගලාගෙන යා යුතුයි. එහෙම නැතුව භාණ්ඩාගාරයේ ධනය ධන උණයි කියලා භාණ්ඩාගාරයේ ට්‍රිලියන ගණන් අතිරික්තයක් තිබුණයි කියන එකේ මොකක්ද ජනතාවට ලැබෙන ප්‍රතිලාභ. ඒ නිසා අපි ආර්ථිකය අත්පත් කරගන්න කුඩා හෝ ජයග්‍රහණයක් තිබෙනවා නම් ඒ ජයග්‍රහණය ජනතාවට ගලාගෙන යා යුතුයි. ඒක තමයි අපි ස්ථාවරය. ඉතින් අපි හිතනවා මේ ආපදා තත්වයේදී අපි සතුව තිබුණු ට්‍රිලියන 1.2ක් වන සංචිත උපයෝග කරගත යුතුයි ජනතාවට ආධාර ලබා දෙන්න. ඒක අපි අත්තරින්නේ. මොකද මේට ඉතිහාසයේ තිබුණේ අපේ ආණ්ඩු බලයේ තියෙන අය ලොකු හැඳි වලින් බෙදාගත්තු ඉතිහාසයක් තිබෙනවා. බලන්න අර නිවාස ගිනි තිබ්බට පසුව ඒ නිවාස වලට වන්දි දුන්නේ කොහොමද කියලා. සාධාරණද? මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට, ඇමතිවරුන්ට, සභාපතිවරුන්ට, පළාත් සභාවට මන්ත්‍රීවරුන්ට කොහොමද දීලා තියෙන්නේ වන්දි? මිලියන 150 නේද? මිලියන 100, මිලියන 50, 60 එහෙම ගෙවලා තියෙනවා. ඇයි? හැන්ද තිබුණේ ඒගොල්ලෝ ගාව. හැන්ද ඒගොල්ලෝ ගාව තියෙනකොට මේ රටේ හැමදාම පූර්වාදර්ශ වෙලා තිබුණේ තමන් විශාල පංගුවක් බෙදාගෙන පූර්වාදර්ශයක් තිබුණා. ජනතාවට පුඩා හැඳි වලින් බෙදනවා. ලක්ෂයකමාරක් දෙනවා ගයක් හදාගෙන ඔබතුමා දන්නා මන්නාරමේ පහුගිය කාලේ කීයද ලක්ෂයකමාරේ දුන්නේ. ඒකෙන් ගෙදර යන්න රුපියල් 10000ක් දෙනවා. ඒ 10000ත් අර ලක්ෂයකමාරෙන් අර එකමාරෙන් අඩු කරගන්නවා. අතිරික්ත මොකද්ද කලින් දීපු මුදල කියලා. මෙහෙමනේ තිබුණේ. ඒ කියන්නේ හැම වෙලාවම ජනතාවට බෙදනකොට නිකන් ඇඟෙන් ඇටයක් ගලවලා දිනවා වගේ. Tamanට බෙදා ගන්නකොට ලොකු හැඳි වලින් බෙදාගත් ඉතිහාසයක් තිබෙනවා. අපි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව හැදුවේ මොකටද? ලොකු හැඳි වලින් ආණ්ඩුවට බෙදා ගන්න නෙවෙයි ආණ්ඩුවට බෙදෙන හැඳිත් නැති කරගන්න. මම කරලා තියෙනවා. මම කියන්නේ නැහැ නැවත නැවත. හැබැයි අපේ අභිප්‍රාය තමයි ජනතාවට සාධාරණ මේ ප්‍රතිලාභ දෙන එක. ඒ නිසා තමයි අපි මේ පරිපූර්ණක ඇස්තමේන්තුවේ මේ පාර්ලිමේන්තු ඉදිරිපත් කළ ජනතාවට සාධාරණ ලෙස මෙම ප්‍රශ්නයේදී ගොඩේම සඳහා ආණ්ඩුවක් ඇටියට අපි මෙදිහත් වෙ යුතුයි. ලංකා ඉතිහාසයේ කවදාවත් මෙහෙම කරලා නැහැ. ගම් වතුරකට සත්තු වහුණා නම් ඒ ෆාම් අයිතිකාරය බලා ගන්න ඕන. කඩයක් ගියා නම් ඒ කඩේ අයිතිකාරය බලා ගන්න ඕන. ගෙයක් ගියා නම් පොඩි මුදලක් දෙනවා. එයි ඇඟෙන් ඇටයක් දෙනවා වගේ තමයි ජනතාවට සැලකුවේ. මේක තමයි ඉතිහාසය. කාටත් ඒක අභියෝග කරන්න පුළුවන්. මම මේ දත්තත් එක පැටලෙන්න යන්නේ නෑ. අපේ පුනරුත්ථාපන අධිකාරී අධ්‍යක්ෂවරයා හැටියට කටයුතු කරලා තියෙනවා දීර්ඝ කාලයක් අපේ ආනන්ද විජේපාල ඇමතුමා. එතුමා දන්නවා කොහොමද එතුමා පුනරුත්ථාපන අධිකාරී වැඩ කරන රිසාඩ් බදුදීන් මන්ත්‍රී ඇමතුමාගේ කාලෙත් එතුමා අමාත්‍යාංශ අධ්‍යක්ෂවරයා හැටියට කටයුතු කරා. ඔබතුමා දන්නවා කොහොමද ඔබතුමාගේ අමාත්‍යාංශයේ කාලේ ඉවිලිතා සොච්චම් මුදල්. හැබැයි අපිට අවශ්‍යකම තිබුණේ කුමක්ද? මේ ජනතාවට යලි තමන්ගේ ජීවිතයේ ආරම්භ කරමින් වඩාත් ස්ථාවර ජීවිතයක් ගත කිරීම සඳහා අවශ්‍ය වෙන මැදිහත් වීම අපි කරන්නේ කොහොමද කියන එක තමයි අපේ ප්‍රතිපත්ති මේ ප්‍රවේශය. ඒක ඔබතුමා මතක් කරන එක ඇත්ත. හැබැයි කාලරාමුවක් අවශ්‍යයි. හැබැයි අද සිකුරාදා අද අපි කිව්වට පස්සේ සඳුදා ගිහිල්ලා ලැබුණාද කියලා අහන්න ඉපා. නෑ ඒක සාධාරණ නැහැනේ. නේද? එහෙම වහනකොට තමයි ප්‍රශ්නේ. අද සිකුරාදා මේක සම්මත කරනවා. හරිද? සඳුදා ගිහිල්ලා අහනවා ලැබුණාද පොතේත් ලියා ගන්නවා. ඇත්තටම අපි මේකට ඕර්සියල් මහතුරු ටික පත් කරන්න ඉතින් ඉන්නවා. මේක විමර්ශනය කරන්න ඕනේ මේක යනවද කියලා. ඉතින් මම කියන්නේ මෙහෙම කරන්න එපා. මේ ඔක්කොම ප්‍රශ්න මොකද්ද? හැම දිස්ත්‍රික්කෙම දිස්ත්‍රික් ආපදා කළමනාකරණ කමිටුව තියෙනවා. ප්‍රාදේශීය කළමනාකරණ කමිටුව තියෙනවා. ඔබතුමාලා ඒකට සහභාගී වෙන්න. ඒකට මේ අදාළ නිලධාරීන් ඔක්කොම එනවා. මේ පිටින් යන්න ඕනේ මේ කොළඹින් යන්න ඕනේ මාතලේ මොකද උනේ කියලා බලන්න. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට මේ නිලධාරීන් ඔක්කොම එනවා. තමුන්නාන්සේලාගේ മന്ത്രിවරුත් එනවා. එතන මේ ප්‍රශ්නේ ගන්න. 25000 මේ ග්‍රාම සේවාවෙන් මෙන්න මේ ආයත ලැබිලා නැහැ මොකද? ඒ වගකීම් නිලධාරිය එතන ඉන්නවා. ඒකද ඇත්ත ප්‍රශ්නේ විසඳන්න නම් තියෙන ක්‍රමයක් තියෙනවා. මම හිතන්නේ මේ ආපදා කළමනාකරණ කමිටුව මම දන්නා බදුල්ලේ එහෙම කාලයක් හැමදාම රැය 7ට රැස් වුණා. උදේ 7යි රැය 7යි දෙකටම රැස් වුණා. ඉතින් දිනපතා රැස් වෙනවා මේවා. දැන් නම් දිනපතා රැස් වෙන්න අවශ්‍ය නැහැ නේද? දැන් දවසක් කර දවසක් බදුල්ලේ ආපදා කළමනාකරණ කමිටුව රැස් වෙනවා. එතෙන්ට තමුන්නාන්සලා යන්න විපක්ෂයේ හැටියට අපි හැමදෙනාම අභිප්‍රාය වෙන්න ඕන මොකද්ද? කොතනකරි මේ දීමනාව ලැබෙන්නේ නැත්නම් ලැබෙන තැන් ටික බලලා එතන ගිහලා නිලධාරි මහතුරු ගන්න ඇයි මේ ලැබෙන්නේ නැත්තේ? ඔව් ඒකනේ ඉතින් එන්නේ නැත්තම් එහෙම බදුල්ලේ අපේ සමන්ත ඇමතුමා කියන කවුරුත් එන්නේ නැහැ කියලා. ඉතින් ඇවිල්ලා බලන්න මේක ඇත්තටම පුරවැසියන්ට ලබා දෙන්න නම් කල යුත්තේ කුමක්ද?
ඊට වගකීතු නිලධාරී. ඒ නිලධාරීන් එක හමුවක් තියෙන ආපදා කළමනාකරණ කමිටුව. ඒ කළමනාකරණ කමිටුවට ඔක්කොම එනවා. ඉතින් අපි මෙතන පාර්ලිමේන්තුවේ අපි තමුන්වහන්සේලා ඔක්කොම එකතන මේක අනුමත කරලා දීලා තියෙන පාර්ලිමේන්තුවේ. එතන එතෙන්ට ගිහිල්ලා අහන්න ඕනේ මේක ලැබුණාද නැද්ද? ලැබිලා නැත්නම් මොකද්ද? කීයකට ලැබුණාද? කොහෙද නැත්තේ? එහෙමනේ ප්‍රශ්නේ. ඇත්තට කෙරෙන්න ඕන නම් කරන්න ඕනකම තියෙන එකනේ. ඇත්තට මේ පුරවැසියන්ට මේ දීමනාව ලබා දීමේ අවංක සද්දුවමනාවක් නම් තියෙන්නේ ආපදා කළමනාකරණ කමිටුව වලට ඇවිල්ලා ප්‍රශ්න අහන්න. වෙන ව්‍යාජයක් නම් තියෙන්නේ පාරෙන් පාරට ගිහිල්ලා කොලේ ලියාගෙන ඉන්න ලැබුණා නැද්ද කියලා. ඒවා බොරු. හොඳ ඒවා ඇත්ත වමනාව නෙවෙයි ඒකේ තියෙන්නේ. ඇත්ත වමනාව නේද? මනෝ මන්ත්‍රී සහභාගී වෙනවා. ඔබතුමාට පුළුවන් ඔබතුමාගේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අදාළ ආපදා කළමනාකරණ කමිටුව රැස් වෙන ප්‍රශ්න අහන්න පුළුවන්. නිලධාරීන්ගෙන අපි ඔක්කොම එකට එක අහමු. මොකද අපි පාස් කළා දීලා තියෙන මුදල් අදාළ විදිහට ගියාද නැද්ද කියලා සොයා බලන එක අපි හැම දෙනාගේ වගකීම. ඉතින් ගෙන්ගෙට ගිහිල්ලා කරමු මාස දෙකක් විතර ගිහිල්ලා ගෙන්ගෙට යමු. දැන් කමිටුවට යන්න. හරි මං අවංකව ඉල්ලා හිටින්නේ. ඒතර මේ ප්‍රශ්න නිරාකරණය කරගන්න පුළුවන්. මොකද අපි හැම දෙනාටම ඕනකම තියෙන මේ කාර්යක්ෂම ලබා දෙන්න නම් ඒ ලබා දීම සඳහා කාර්යක්ෂම කරන ස්ථානය තමයි මේ ආපදා කළමනාකරණ කමිටුව. ඒක වැදගත් කියලා මම හිතනවා. ඊළඟ විශේෂයෙන්ම මා අවධානය යොමු කරන්න කැමති මේ නිවාස ප්‍රශ්නේ. මම මේ පාර්ලිමේන්තුවේදී කිව්වා මේ පූර්ණ වශයෙන් නිවාස අහිමි හැම කෙනෙකුටම ලක්ෂ 50ක් ලබා දෙනවා කියලා. ඊට අමතරව කිව්වා රජෙන් නිවසක් ලබා දෙන්න උත්සාහ කරනවා. රජෙන් නිවසක් ලබා දෙන්න රජෙන් ඉඩමක් ලබා දෙන්න උත්සාහ කරනවා. ඉඩමක් ලබා දෙන්න බැරි නම් ලක්ෂ 50 දක්වා සීමාවකට ඉඩමක් මිලදී ගන්න අවස්ථාව දෙනවා. ඔක තමයි අපේ යෝජනාව. මේ යෝජනාව අතට පූර්ණ වශයෙන් හානි වුණු අය. ඒක පූර්ණ වශයෙන් හානි වුණු නිවාස තියෙනවා මම කලින් කිව්වා. පූර්ණ වශයෙන් හානි වුණු නිවාස තියෙනවා 6228ක්. නමුත් අපි මේක අධ්‍යයනය කරනකොට පූර්ණ වශයෙන් හානි වුණු නිවාස වලට පමණක් මේක යෝජනා කළා හරියන්නේ නැහැ. පූර්ණ වශයෙන් හානි වෙලා තියෙනවා. හැබැයි හානි වුණු ගෙදරට එහා පැත්තේ නිවසට අර්ධ හානි වෙලා තියෙනවා. හැබැයි NBR එකෙන් කියනවා එයාට එතෙන්ට යන්න සුදුසු නැහැ කියලා. තවම මේ හානි වුණු කලාපී තව නිවසක් තියෙන නිවසට හානි වෙලා නැහැ. හැබැයි අවදානම් කියලා කියනවා. එහෙම ගත්තම මම කලින් කිව්වා පූර්ණ වශයෙන් හානි වූ නිවාස 7228ක් අර්ධ හානි වූ NBR අවසර ලබා නොදෙන නිවාස තියෙනවා 4543ක්. හානි නොමැති නමුත් NBR අවසර නොදෙන නිවාස තියෙනවා 6877ක්. මුළු ප්‍රමාණය තියෙනවා 17648ක්. දැන් අපේ ප්‍රතිපත්තිය මොකක්ද? අපේ ප්‍රතිපත්තිය තමයි මේ ඊට අමතරව තව මීට පෙර අවදානම් කලාප කියලා කියපු තැන් වල තව ගෙවල් තියෙනවා. ඒවා මේ සැරේ නාය ගිහිල්ලා නැහැ. හැබැයි කලින් කියලා තියෙන මේක අධි අවදානම් කියලා. නේද? අපේ සමන්ත ඇමතුමා දන්නව ඇති නේද? අධි අවදානම් කියලා කලාප තියෙනවා. නමුත් නාය ගිහිල්ලා නැහැ මේ සැරේ. ඒතකොට මේ අවදානම් කලාපවල ඛණ්ඩ 4ක් ඉන්නවා. පූර්ණ වශයෙන් නිවාස අහිමි වුණු අය, අර්ධ වශයෙන් හානි වෙලා අධි අවදානම් කලාපවල ඉන්න අය, හානි නොවි අධි අවදානම් කලාපවල ඉන්න අය, ඒ වගේ මේ සැරේ නායාමට බදු නොවුණු අධි අවදානම් කලාපවල ජීවත් වෙන අය ඉන්නවා. අපේ මුළු ප්‍රතිපත්තිය තමයි මේ සියලු දෙනාම අවදානම් කලාපවලින් යලි සුරක්ෂිත පදාර්ථ පදිංචි කරවන එක. ඒතර පියවරෙන් පියවර පටන් ගන්නවා. පියවරෙන් පියවර පටන් ගන්නවා කියන්නේ මොකද්ද? මේ මා දැන් කලින් කියපු නායාමට භාජනීය වුණු කලාපවල අර මං කියපු කාණ්ඩ තුනටම ඇතුළත් පවුල් 17648ටම මේ ලක්ෂ 50 දීමනාව ලබා දෙනවා. 10648 බිලියන 85ක් විතර යනවා. මේ කරන්න ඕන. මේක මේ මා හිතන්නේ මේක අපි දැරිය යුතුයි මේ වියදමක් හැටියට. මොකද ජනතාවගේ ජීවිත කොතනින්ද අපි මිල කරන්නේ? ඒකට සීමාවක් නැහැ. ඒ නිසා පාර්ලිමේන්තුවක් හැටියට අපි හැමදෙනාගේම වගකීම තියෙනවා. මේ 17648ම එතනින් විතර ගන්නවා අපි. ඊළඟ අපි හදලා තියෙනවා අර අධි අවදානම් කලාපේ ජීවත් වෙන අනිත් පවුල් වලට 2026 වසරේ අපි දාලා තියෙනවා ඒකටත් ගෙවල් නිවාස 2000කට අපි දාලා තියෙනවා සල්ලි. ඒ දීමනාව තියෙන ලක්ෂ 25 දීමනාව. ඒක තව ප්‍රමාණයකින් වැඩි කරලා ඒ කණ්ඩායමත් අපි එළියට ගන්න උත්සාහ කරනවා. අපිට 26න් බැරි වෙයි 27 වෙනකොට අධි අවදානම් කලාපවල කිසිදු පවුලක් ජීවත් වෙන්න බැරි විදියට නීති සම්පාදනය කරනවා. එළියට ගැනීම සඳහා අවශ්‍ය වෙන මූල්‍ය පහසුකම් ලබා දෙනවා. ඊළඟ මේ පූර්ණ වශයෙන් හානි වුණු ගෙවල් වල
කුරුණෑගල වගේ පළාත් ගත්තොත් ගම් වතුරට යට වුණා එයාට ඉඩම තියෙනවා. ඒවා මේ වගේ ගම් වතුරට යට වෙන නිසාක වාර්ෂික යට වෙන තැන නෙවෙයි. ඒතර ඒගොල්ලෝ කැමති නම් ඒ ඉඩමටම යන්න. ඒවා NBR එකේ මුකුත් කියන්නෙත් නැහැ. හානිදායකත් නැහැ. එයාට දැම්මම පුළුවන් අපි පළමු පියවර තමයි මුළුමනින්ම නිවාසය අහිමි වුණු එහෙත් පදිංචි වීම සඳහා ඉඩම සුදුසු අයට ලක්ෂ 50 ලබා දෙනවා. එතන වාර්තා වෙලා තියෙන 2000ක් විතර ඉන්නවා කියලා. ඒ 2000 ඉක්මනින්ම අපිට ඉවත් කරගන්න පුළුවන්. ඊළඟ අපි හැම දිස්ත්‍රික් ලේකම්වරයෙකුට දැනුම් දීලා තියෙනවා ඒ පළාතේ තියෙන ඉඩම් හොයාගන්න කියලා. රජයේ ඉඩම්. සමහර ඒවා තියෙන පෞද්ගලික ඉඩම් තියෙන්නේ. පෞද්ගලික ඉඩම් ඒගොල්ලන්ගේ එකඟතාවය මත අපි රජයට අත්පත් කරගන්න සැලසුම් හදලා තියෙනවා. මොකද ඉඩම් අවශ්‍යයි මේගොල්ලෝ පදිංචි කරවන්න. මොකද ගෙවල් 10000න් 2000ක් ගියොත් තමන්ගේ හිටපු තැනටම 15000කට අලුතෙන් ඉඩම් අවශ්‍යයි. එනිසා අලුතෙන් ඉඩම් ලබා දීම සඳහා රජය සහ රජය විසින් අත්පත් කරගන්න ලබන රජයට අත්පත් කරගත හැකි රජය විසින් අත්පත් කරගන්න ලබන ඉඩම් වල මේ පවුල් ඉතිරි 15000ම පදිංචි කරවන්න අපි සැලසුම් හදලා තියෙනවා. අන්න ඒ දක්වා ඒ පවුල් 17000ට මම කලින් කිව්වේ මාස 6කට රුපියල් 25000 ගානේ දීමනාවක් ලබා දෙනවා. නිවාසයක කුලියට ඉන්න තමන්ගේ ඥාතියෙක් ගෙදර හිටියත් ඒක ලැබෙනවා. ඒතර මම හිතනවා මේ ඇති වුණු තත්ත්වයේ සැලකිත ප්‍රමාණයකින් අපිට යථාවත් භාවයට පත් කරගන්න පුළුවන්කම තිබෙනවා.